Welcome to EPL channel. Item removed counterfeit policy. Counterfeit item එකක ATM එකක් අපි නොකර යුතු දෙකක්. ඉතින් ගොඩක් කට්ටිය මේක කරනවා ඇති. මොකද ගොඩක් famous category එකක්. ඊට අමතරව ගොඩක් කට්ටිය risk free කරන්න කියලා හිතන දේවල් වලින් එන දේවල් තමයි. ඉතින් බෙදාගත් සහෝදර බොහොම ස්තුතියි. awareness එකකින් මේක තමයි build up කරන්නේ. ephelponline@gmail.com කියන email address එකට එවන්න පුළුවන්. මේ වීඩියෝ එකේ එක mention වෙලා නැහැ. කලින් videos වල ඒ email address එක ඇතුළත ඔයාලට අවශ්‍ය නම් බලන්න පුළුවන්. එතකොට viro remove කියලා mention කළ subject line එකේ වුත් ගොඩක් පහසුයි මට බලන්න මොකද emails ගොඩක් එන නිසා right බොහොම ස්තුතියි එව්වේ එක්කෙනාට right මේකේ තියෙනවා we have to remove your listing because you didn't follow our counterfeit item policy we don't allow counterfeit items replicas or unauthorized copies branded දේවල් කරන්න බෑ මම හැම එකේම counterfeit වලට කරන්න නිදසුන මෙතරම තියෙනවා for example a shoe with Nike name or logo that wasn't made by Nike එහෙම දේවල් කරන්න බෑ fakes copies or replicas or brand name ඉතින් බ්ලූබෙරි එතකොට famous brand තමයි Gucci එතකොට Mont Blanc ගොඩක් කටි කරන ඒවා තමයි. ඉතින් ඒවා කරන්න බෑ කියලා ඔළුවේ තියාගන්න. මේ වගේ දේවලුත් කරන්න බෑ. right මේකේ තියෙන fashion sport mechanical watch එකක් මේක ඇත්තටම මේක brand එකක් නෑ. හැබැයි ඒගොල්ලෝ brand එක mention කරන්නේ නැතුව මේක අරගෙන තියනවා මේක කරන්න බෑ කියලා. right මේකේ බලන්න මේකේ තියෙන ඒගොල්ලෝ දාලා තියෙනවා prohibited registered fake items මෙතනට කියලා බලන්න පුළුවන් ඉතින් fake items කියලාම කියලා තියෙද්දි අපිත් fake වෙන්න මොකටද අපි නේද අපිට ඊට වඩා කරන්න ඕන තරම් item තියෙනවා මේ ඊපල් මේ channel එකෙම තියෙනවා item to list කියලා playlist එක #epal research කියලා search කරොත් eBay epal hub එකේ ඒකෙත් දැනගන්න පුළුවන් items මෙන්න මේ watch එකට similar ඒවා හරි මොනවා හරි කරන්න යන්න එපා item එක remove වෙයි. ඉතින් account එක ආරක්ෂා කරගන්න ඒක තමයි වඩාත් සුදුසු වෙන්නේ. ඉතින් කරන්න හිතාගෙන ඉන්න ඕන හරි කරන්න යනවා නම් හරි ඔන්න alert එකක් තියෙනවා. right don't try this list එකට add කරගන්න. බොහොම ස්තුතියි උපසහෝදරයට අනිත් හැම ඔක්කොම ගැන හිතලා ඒක අපෙන් එක්ක බෙදාගත්තට. right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ bell hub එක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම විතලා දැනුම වලට ඉදිරියටම යන්න ඔබට ජය ජය and all the very best bring model Sri Lanka happy selling